ආයුබෝවන් ඔබ සැමෝටම කෙනෙක්ගේ ස්පෙෂල් රික්වෙස්ට් එකක් තිබුණා කියන්නේ ඔටෝමේටඩ් මැසේජ් එකක් කොහොමද හරි විදියට හදාගන්නේ කියලා. ඔටෝමේටඩ් මැසේජ් එකක් තිබුණා නම් ඇවිල්ලා කවුරු හරි ඔෆ්ලයින් ඔයාලා ඔෆ්ලයින් ඉන්න වෙලාවල් වලට උනත් මැසේජ් එකක් දැම්මා නම් ඒ මැසේජ් එකට උත්තර දෙන්න පුළුවන් විදියට මැසේජස් හදාගන්න පුළුවන් තමන්ගේ Facebook එකේ. හරිද? ඒක Instagram එකටත් ඇවිල්ලා avail කරන්න පුළුවන්. WhatsApp වලට automated messages තියෙනවා. ඒ ගැන වෙන වීඩියෝ එකක් අපි කරමු. දැන් අපි බලමු Facebook වල ඇවිල්ලා automated message එක page එකට Facebook page එකට automated message එකක් කරන system එක මුල ඉඳලම හොඳ professional විදිහට. දැන් මම ඔයාලව මගේ page එකට අරන් ආවා. දැන් බලන්න inbox කියලා කියන තැනට ඇවිල්ලා ඔයාලා ක්ලික් කරන්න ඕන. inbox කියලා තැනට ඇවිල්ලා මේ page එකට ඇවිල්ලා ක්ලික් කරාම ඔයාලව මේ pages කියන තැනට pages වල inbox වලට ඔයාලව අරන් යනවා. දැන් බලන්න මෙතන automated response කියලා option එකක් තියෙනවා. මේ automated response එක ඔයාලා ක්ලික් කරන්න ඕන. right. Automated response එක click කරාම 12 types of automated messages කියන්නේ 12ක් තියෙනවා මෙතන ඔයාලා understand කරගන්න. අපි එකින් එකට understand කරගෙන යමු මොකක්ද automated messages කියලා සම්පූර්ණයෙන්. පළවෙනි එක ඇවිල්ලා instant reply. instant reply කියලා කියන්නේ මොන වගේ දෙයක්ද? instant reply කියලා කියන්නේ දැන් කවුරු හරි කෙනෙක් ඇවිල්ලා ඕන වෙලාවක ඔයාලා ඉන්න වෙලාවක් වෙන්න පුළුවන් නැත්නම් ඇවිල්ලා ඔයාලා නැති වෙලාවක් වෙන්න පුළුවන්. hi කියලා type කරා නම් හරිද? ඒ hi කියන message එකට එන message එක තමයි instant reply කියලා කියන්නේ. මේ instant reply එක ඇවිල්ලා අපි මෙතන on කරගන්න ඕනේ. instant reply off the on කියලා. on කරගත්තා නම් මෙන්න මෙතන messenger Instagram දෙකටම ඇවිල්ලා අපි එන්න සලස්සන්න පුළුවන්. මෙතන මම මගේ message එක දාලා තිනවා. sir madam මෙතන ඒ තැනත්තගේ නම එන්න විදිහට අපි ඇවිල්ලා කරගන්න පුළුවන්. හරිද? එතකොට මෙතන ඔබගේ උනන්දුවට ස්තුතියි කරුණාකර ඔබගේ විමසුම පහළ ටයිප් කරන්න හෝ ඔබගේ දුරකථන අංකය තබන විට අපි ඔබට කතා කරන්නෙමු. මේක ඉංග්‍රීසි වලනොත් ටයිප් කරලා තියෙනවා මේ හරියට. so මේ විදිහට ඔයාලට instant reply එක ඇවිල්ලා හදාගත්තෙන් පස්සේ බලන්න මේ පැත්තේ mobile phone එකේ look එකක් එයා දෙනවා කොහොමද එන්නේ කියලා. so මේ විදිහට ඔයාලා කරගන්න පුළුවන්. හරි? දැන් මෙතන බලන්න personalize your message කියලා කියන තැනට ක්ලික් කරාම බලන්න එයාගේ first name, full name, website එක, email address එක, එයාගේ address එක මොනවා හරි දෙයක් ඇවිල්ලා ඔයාලා insert කරලා ඒක මෙතන කරන්නත් පුළුවන්. so instant reply කියන එක ඇවිල්ලා ඔයාලා දැනගත්ත මොකක්ද කියලා. ඒක off කරා නම් instant reply එක යන්නේ නැහැ. දෙවෙනි එක away message. away message කියලා කියන්නේ මොකක්ද? away message කියලා කියන්නේ ඔයාලා ඇවිල්ලා තමන්ගේ Facebook page එකේ ඇවිල්ලා වැඩ කරන වෙලාවල් දාලා තියෙනවනේ. අපි ඇවිල්ලා වැඩ කරන්නේ මුළු දවසම නම් ඇවිල්ලා away message එක on කරා නම් ඔයාලා මුකුත්ම වෙන්නේ නැහැ. away message එක off කරලා තියන්නත් පුළුවන්, on කරලා තියන්නත් පුළුවන්. මෙන්න බලන්න timing එකක් එනවා. අපි ඇවිල්ලා මේ වෙලාවල් වල වැඩ කරනකොට මිනිස්සු ඉන්නවා නම් අපි මේ away message එක automatically off කරගන්න පුළුවන්. මේ වෙලාව බලන්න මගේ automatic away message එක off. හරිද? ඒ කියන්නේ මම මේ වෙලාවේ ඇවිල්ලා වැඩ කරනවා. එතකොට මෙතන බලන්න away message එකටත් ඇවිල්ලා hi thanks for your message we aren't here at the moment but we'll get back to you soon කියලා මෙතන message එක තියෙනවා. ඔයාලා සිංහල දෙමළ ඔයාලට අවශ්‍ය නම් ඕන භාෂාවකින් ඇවිල්ලා type කරගන්න මෙතන message එක. එතකොට මේක away messages කියලා එනවා. හරිද? so away message එක ඇවිල්ලා මෙතන ගොඩක් important වෙනවා. lovely. දැන් තුන්වෙනි එක තමයි frequently asked question. මේක lovely system එකක්. බලන්න frequently asked question කියලා කියනකොට බලන්න මෙතන මගේ frequently asked question වල what are the service available you do? ඔබ කරන සේවාවන් මොනවද? වෙනත් විමසීම සඳහා I need a quotation, quick
questions කියලා පහක් මං හදාගෙන තියෙනවා. මේක ලස්සනට හදාගන්න පුළුවන් Instagram වලට වෙනම Messenger වලට වෙනම. Instagram වලට වෙනම හදාගන්න පුළුවන් Messenger වලට වෙනම හදාගන්න පුළුවන්. මෙන්න බලන්න මම Messenger වලට හදලා තියෙන questions ටික. මේ Instagram එකටත් ඇවිල්ලා මේ බලන්න add another question කියලා මම type කරනකොට මෙතන pencil mark එක click කරලා ඔයාලට පුළුවන් question එක කවුරු හරි type කරනකොට message එක එන විදිහට ඔයාලට ඒක හදාගන්න. ඊට පස්සේ people messaging you will be able to access this question through the conversation. මේක menu එකක් විදිහට on කරගන්නත් පුළුවන්. ඔයාලා message එක type කරගත්තාම that's a very good option. එහෙම නේද? Messenger එක ඔයාලා type කරන්න පුළුවන්. එහෙම බලන්න questions 1 2 3 4 කියලා මම දාලා තිනවා. මගේ දැන් මම type කරලා තියෙන question 1 එක බලන්න Facebook එකේ what are the services you do? Social media marketing, voiceover project, web development with SEO services. ඒව දාලා තිනවා. ඊට පස්සේ buttons කීපයක් මම avail කරලා තිනවා. social media marketing නම් මේ website link එකට යන්න. මේ website development නම් මේකට යන්න. voiceover නම් මේ link එකට යන්න. කියලා ඔයාලට මෙතන buttons දාගන්න පුළුවන්. අනිත් එක add media කියන තැනට ඇවිල්ලා ආවහම ඔයාලා අවශ්‍ය නම් photo එකක් නැත්නම් video එකක් ඇවිල්ලා දාගන්නත් පුළුවන්. එතකොට ඔයාලගේ message එක ඇතුළේ ඇවිල්ලා ඔයාලට පුළුවන් විවිධ විදිහට ඔයාලගේ messenger එක ඇවිල්ලා marketing platform එකක් විදිහට හදාගන්න. WooCommerce කරන කෙනෙක් නම් තමන්ගේ products උනත් ඇවිල්ලා categorize කරලා දාගන්න පුළුවන්. baby items නම් මේක, baby toys නම් මේක, perfume නම් මේක, cosmetics නම් මේ link එක මෙහෙම click කරලා ඒකේ ස්ථාන වලට යවන්න පුළුවන්. මේ frequently asked question කියන එක on කරගන්න ගත්තනම් ඒක එනවා. දැන් බලන්න I need a quotation. quotation එකක් අවශ්‍යයි කියලා කියනකොට අපි මෙතන කියනවා එහෙම quotation එකක් අවශ්‍ය නම් ඔයාලගේ addresses ඔයාලගේ email එක phone numbers ඒ ටික දෙන්න කියලා. මේ විදිහට අපි අපේ දේවල් හදාගෙන තියෙනවා. so මේ බලන්න add another question එකට ගියාම ඔයාලට තියෙනවා මෙතන question එක type කරලා add media add button. add media එකකින් ඔයාලා videos දාන්නත් පුළුවන්, photos දාන්නත් පුළුවන්. add button එකකින් button එකක් දාලා ඒ button එකට link එකක් දාන්නත් පුළුවන්. එතකොට මේක ගොඩක් important වෙනවා. so තුන්වෙනි frequently asked question එක ඔයාලා හදාගන්න. right. දැන් හතරවෙනි එක ඇවිල්ලා comment to message කියන එක. right. මෙන්න බලන්න. කවුරු හරි message eකට comment කරන එක ගැන කතා කරන්නේ. දැන් බලන්න what are the services you do කියනකොට comment එකක් විදිහට අපි ඇවිල්ලා what are the services you do කියන එකටත් අපි දාලා තියෙනවා මෙතන buttons කීපයක්. මේක comment එකක් කරනකොට ඇවිල්ලා මිනිස්සුන්ට එන විදිහ. message eකට comment එකක් විදිහට දානකොටත් ඒක අපි avail කරන්න පුළුවන්. මෙන්න බලන්න questions කීපයක් අපි අහලා තියෙනවා. ඒකත් ඇවිල්ලා normally මේ button එකෙන් arrange කරගන්න පුළුවන්. ඔයාලගේ contact information එක ඊළඟ එක. ඔයාලා කවුරු හරි කෙනෙක් ඇවිල්ලා contact information එක ඉල්ලනකොට ඒක automatically යන විදිහට ඔයාලා type කරගන්න පුළුවන්. You can always contact us. මෙතන මෙහෙම contact එකේ details දාලා තිනවා. ඒකට ඇවිල්ලා buttons උදා ගන්න පුළුවන්. මේ තැන් වලට ගිහිල්ලා visit our website කියලා අපි website එකක් දාන්න තියෙනවා. add another button තව button එකක් දාලා ඔයාලට පුළුවන් තව button එකක් avail කරගන්න. ඊට පස්සේ ඇවිල්ලා location. දැන් location එක කවුරු හරි අහනකොටත් බලන්න අපි ඇවිල්ලා location එක ඇවිල්ලා අපි location එක දාලා තිනවා. get direction. එතකොට අපි දාලා තිනවා මෙතන අපි ඇවිල්ලා Google map එකේ තියෙන දේවල්. මොනවා හරි attachment එකක් දාන්න පුළුවන්. අපිට අවශ්‍ය නම් මෙන්න බලන්න image එකක් දාන්න නැත්නම් video එකක් දාලා මිනිස්සු කොහොමද එන්නේ කියන route එක උනත් ඇවිල්ලා ඔයාලට දාන්න පුළුවන්. මෙතනින් තමයි අපි work hours එක අපි දාන්නේ මෙන්න බලන්න. we are always open කියලා අපි දාලා තිනවා. ඔයාලා මෙතන work hour එක දාන්න, work hour එක දාන්න නැත්නම් Facebook එකේ work hours දාලා තියෙන තැනට ඇවිල්ලා අරන් යන විදිහට කරන්නත් පුළුවන්. job එකක් ඇවිල්ලා ඔයාලා apply කරන කට්ටියට කොහොමද messages යන්න ඕන. Thanks for applying. Please leave your phone number to contact you if you haven't attached it with your application කියලා දාලා තියෙනවා අපි. මොනවා හරි attachment එකක් තියෙනවා නම් ඒකත් මෙතන දාන්න පුළුවන්. වීඩියෝ එකක් හරි මොනවා හරි එකක් button එකක් තියෙනවා නම් ඒක දාන්නත් පුළුවන්.
ඔයාලගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඇප්ලයි කරන්න කියලා මොන හරි මැසේජ් එකක් දාන්න පුළුවන් නේ. සෝ ඒක මෙතන. අනිත් එක කස්ටම් කීවර්ඩ් කියන එක ගොඩාක් ඉම්පෝටන්ට් දෙයක්. මෙන්න බලන්න මොන හරි කවුරු හරි කෙනෙක් ඇවිල්ලා මැසේජ් එක ඇතුළේ ඇවිල්ලා මොන හරි යමක් ටයිප් කරනකොට ඔයාලගේ සාමාන්‍යයෙන් අපෙන් අහනවා නම් Facebook advertisements කොහොමද කරන්නේ? advertisement account එක ඇවිල්ලා restrict වෙලා තිනවා මොනවද කරන්න ඕන? එවැනි දේවල් අහනකොට මෙතන ඔය keyword එක type කරලා ඒ keyword එකට නම දාන්න පුළුවන්. මොන හරි keyword එකක් type කරලා ඒ keyword එකට message එකක් යන විදිහට කරගන්න පුළුවන්. ඒකත් ඇවිල්ලා ගොඩක් හොඳයි නේද? කවුරු හරි අහනවා නම් මොන toys ද ඔයාලා විකුණන්න කියලා කියනකොට ඒ toys කියන වචනය identify කරලා ඔයාලට වැඩිපුර toys ගැන විස්තර අවශ්‍ය නම් මේ link එකට click කරන්න කියලා යාළුව අරන් යන විදිහට තමයි මේක ඇවිල්ලා create your own keywords කියන එක එන්නේ. දැන් more කියන තැනට click කරලා බලන්න positive feedback. කවුරු හරි කෙනෙක් ඇවිල්ලා හොඳ feedback එකක් දුන්නා නම් positive feedback එකක් යන්නම් කොහොමද? We are glad you had a positive experience. attachment එකක් දාන්න පුළුවන්, button එකක් දාන්න පුළුවන්. negative feedback යන්නම් මොකද්ද වෙන්නේ? ඒ වගේ appointment එකක් ඇවිල්ලා Facebook එකෙන් දානවා නම් ඒ appointment එකට reminders දාන එක. page එක කවුරු හරි recommend කරා නම් ඒ recommendation එකක් දාන එක. ඒ වගේ page එක කවුරු හරි recommend කළේ නැත්නම් hello we are sorry that you had a bad experience, please let us know how we can help you. phone number එකක් එහෙම දාලා ඔයාලට කරන්න පුළුවන්. so මේවා ගොඩාක් important messaging systems. so මේ ටික ඇවිල්ලා ඔයාලා කරන්න. දැන් ඔයාලා දැනගත්තා messages කොහොමද ඇවිල්ලා automated කරන්නේ සම්පූර්ණයෙන් ඇවිල්ලා Facebook එකකින්. මේක හරියට කරගන්න ඔයාලගේ business එකට ගොඩාක් help එකක් වෙනවා මේ automated message එකෙන්. ඔයාලගේ ඇවිල්ලා presence එක සම්පූර්ණයෙන් ඇවිල්ලා දැනගන්න මිනිසුන්ට තියාගන්න පුළුවන් මේ automated responses වලින්. Facebook page එකට automated response කියලා කියන එක ඇවිල්ලා professional attire එකක්. ඒක miss කරන්න එපා. Thank you so much for watching my video up to the last moment. තව මොන හරි videos අවශ්‍ය නම් definitely අපිව contact කරන්න. පල්ලෙහෙන් comment එකක් දාන්න. කවුරු හරි කෙනෙක් ඇවිල්ලා තාමත් ඇවිල්ලා subscribe කරලා නැත්නම් please අපේ channel එක subscribe කරලා notification එකත් on කරගන්න. එතකොට අපි දාන videos ගැන informations ඔයාලට එවෙලෙම ගන්න පුළුවන්. Thank you. Bye bye. Take care of yourselves.